හරි අපි ලෙසන් එක පටන් ගමු. මම ඔයාලට කතා කරනවාද මෙන්න මේ විදියට කොහොමද ෆ්ලෑෂ් එකක් හදාගන්න කියලා. ඕනම ප්‍රොඩක්ට් එකකට ඔයාලට මේ වගේ දෙයක් කරන්න පුළුවන්. ඉතින් මේකට අපිට උවමනා කරනවා මේ ඇනිමේට් වෙන සියලුම ලේයර්ස් සෙපරේට්. ඉතින් ඒකට මම කරේ ඉලස්ට්‍රේටර් වලට ගිහිල්ලා ඉලස්ට්‍රේටර් වලින් තමයි මම මේකේ ආර්ට් වර්ක් එක අරගත්තේ. ඒ ආර්ට් වර්ක් එකේ ෆයිල් සියලුම දේවල් මම මේ විදියට 1 by 1 අරගෙන තියෙනවා. ඉතින් ඔයාලට මේක ෆොටෝෂොප් වලින් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඉලස්ට්‍රේටර් වලින් කරගන්නත් පුළුවන්. ඉතින් මේ ලේයර්ස් ටික ඔක්කොම ඔයාලා ඉම්පෝර්ට් කරගන්න ඕන ආෆ්ටර් ඉෆෙක්ට් එක ඇතුළට. ඒ වගේම මිල්ක් ෆ්ලෑෂ් එකට මම වෙනම ෆයිල් එකක් ඩවුන්ලෝඩ් කරලා ගත්තේ. මම ඒකත් අරගන්නවා ප්‍රොජෙක්ට් එකට අරගෙන ඔයාලගේ ලේයර්ස් ටික මේ විදියට ඔයාලට ගැලපෙන විදියට පිළිවෙලට ඒ ටික හදාගන්න පුළුවන්. හරි ඔයාලට මිල්ක් ෆ්ලෑෂ් එක මෙන්න මේ විදියට එතෙන්ට ගැලපෙන විදියට හදාගන්න පුළුවන්. ස්කේල් එක හදලා මම මේ විදියට ඒක තියාගන්නවා. රයිට් ඊට පස්සේ මේකේ දෙපැත්තෙන් ඔයාලට පේන විදිහ කොටස් දෙකක් එළියට ගිහින් තියෙනවා. අන්න ඒ ටික හදාගන්න පෙන් ටූල් එක අරගෙන මෙන්න මේ විදියට ඒ කොටස කපා ගන්නවා. ඊට පස්සේ මේක ඉන්වර්ට් කරගන්න ඔයාලගේ මාස්ක් එක මම ඔය විදියට. right ඊට පස්සේ මම ෆෙදර් එක ගන්නවා කීබෝඩ් එකේ F එක ප්‍රෙස් කරලා ෆෙදර් එක චුට්ටක් මෙන්න මේ විදිහට මම වැඩි කරගන්නවා. ඒක ෆෙදර් එක ඔයාලට කැමති විදිහට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඒක ඔයාලට අවශ්‍ය වෙන විදිහට ෆෙදර් එකේ සයිස් එක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. අපි මිල්ක් ෆ්ලෑෂ් එක ගෙනහින් දානවා මෙන්න මේ විදිහට ලේයර්ස් ටික ඔක්කොම පිටිපස්සට. මොකද මට පළතුරු ටික තමයි උඩින් එන්න ඕන. ඊට පස්සේ මම මගේ වීඩියෝ එක සිලෙක්ට් කරලා මම ඒකට දාගන්නවා ෆාස්ට් බ්ලර් කියන එක. සයිස් එක චුට්ටක් වැඩි කරගන්නවා. මට පොඩ්ඩක් ඒක බ්ලර් වෙන්න ඕන. මට හයිලයිට් වෙන්න ඕන මේකේ තියෙන ෆෘට්ස් ටික. රයිට් මම ඒක ඔන්න ඔය විදිහට හදාගන්නවා. ඊට පස්සේ මම මගේ පළතුරු ටික ඔක්කොම සිලෙක්ට් කරනවා. සිලෙක්ට් කරලා පොසිෂන් එක කී කරගන්නවා. ඊට පස්සේ මම කී ටිකක් ඉස්සරහට අරගන්නවා. මම මෙන්න මේ විදිහට 1 by 1 මේ ටික ප්‍රොඩක්ට් එක ඇතුලෙන් එන විදිහට මූව් කරලා හදා ගන්නවා. ඒ ටික අපිට 1 by 1 කරන්න සිද්ධ වෙනවා. අපිට එකපාර ඔක්කොම කරන්න බෑ. ඉතින් මම ලේයර්ස් ටික එකින් එක සිලෙක්ට් කරලා ඒක මගේ කප් එක ඇතුලෙන් එන විදිහට මේ වගේ මං හදාගන්නවා. හරි ඊට පස්සේ අපිට තියෙන්නේ මේ යෝගට් එක ස්ප්ලෑෂ් වෙන ගමම්ම අපි ප්‍රොඩක්ට් ටික උන්නා වගේ උඩට එන්න ඕන. හැබැයි ඒක අපි කී ටිකේ පොඩ්ඩක් ස්මූත්නස් එක හදා ගන්න ඕන. ඒ වගේම මගේ එකේ පොඩ්ඩක් ස්පීඩ් එක වැඩි. මම තා චුට්ටක් ස්පීඩ් එක අඩු කර ගන්නවා. මේ විදියට දැන් පේනවා ඇති ඔක්කොම එකපාර තමයි උඩට එන්නේ. ඒක චුට්ටක් අපි හදා ගන්න ඕන. ඒ වගේම මුලදි මට ෆෘට්ස් ටික ස්පීඩ් වෙලා අවසානයේදී ඒක ටිකක් ස්ලෝ වෙන්න ඕන. ඉතින් ඒක හදා ගන්න මම graph edit එක ඇතුළට යනවා. ඔප්ෂන් එකට ගිහිල්ලා ස්පීඩ් කියන එක මම මාරු කර ගන්නවා. ඒක ඔප්ෂන් එක ඇතුළේ තියෙනවා. හරි ඊට පස්සේ අපි මේකේ මුලදී ස්පීඩ් එක වැඩි වෙන්න ඕන. ඒ වගේම අවසානයේදී ස්පීඩ් එක ස්ලෝ වෙන්න ඕන. ඉතින් ඒක මම මෙන්න මේ විදිහට හදා ගන්නවා. graph edit එකෙන් අපිට ඒක හදා ගන්න පුළුවන්. ඉතින් ඔය විදිහට අපි මේක 1 by 1 හැම ප්‍රොඩක්ට් එකකටම හැම අයිටම් එකකටම මේ වගේ දෙන්න ඕන. graph edit එකට යන්න පළවෙනි curve එක ස්පීඩ් කරන්න, දෙවෙනි curve එක ස්ලෝ කරන්න. ඉතින් ඔන්න වගේ අපි හදා ගන්නවා මේක. දැන් ඔයාලට පේනවා ඇති අර පළවෙනි අයිටම් එක ගොඩක් ස්පීඩ් එනවා, අවසානයේ ස්ලෝ වෙලා යනවා. අපි ඒ graph edit එකෙන් මේ curve එක හැදුවේ නැත්තම් වෙන්නේ හැම එකම මුලදී සහ අවසානයේදී හැම තැනකදීම එකම ස්පීඩ් එකෙන් තමයි යන්නේ. ඉතින් එහෙම යද්දී ඒකේ අර තියෙන රියලිස්ටික් ගතිය අඩුයි. ඒ නිසා අපිට මෙන්න මේ වගේ හැම එකම graph එක හදා ගන්න වෙනවා.
දැන් ඔයාලට පේනවා ඇති බලන්න ෆෘට්ස් ටික එලියට එද්දි එකපාර ස්පීඩ් වෙනවා. ඈතට යනකොට ඒක ස්ලෝ වෙලා යනවා. ඉතින් ඔන්න ඔක තමයි මම හදාගත්තේ මෙන්න මේ විදියට. ඊට පස්සේ මම මේක මේ කප් එක හදාගෙන තියෙන ඇත්තටම එලිමන්ට් 3D වලින් මම ඒකට ඔයාලට වෙනම ලෙසන් එකක් පස්සේ ගේන්නම්. මම ඊට පස්සේ මගේ ෆෘට්ස් ටික ඔක්කොම සිලෙක්ට් කරලා මම ඒකේ මෝෂන් බ්ලර් එක ඇඩ් කරගන්නවා. දැන් ඔයාලට පේනවා ඇති ඒකට මෝෂන් එකක් ඇඩ් වෙලා තියෙනවා. ඉතින් ඒක හරියම ලේසියි. මෝෂන් ටික් එක ක්ලික් කරන්න තියෙන්නේ. ඔයාලට අවශ්‍ය ලේයර්ස් ටික සිලෙක්ට් කරලා. හරි ඊට පස්සේ මම මගේ පරතුරු ටික පොඩ්ඩක් ටයිම් ලයින් එක ඉස්සරහට ගන්නවා. මොකද මට මෙතන මේ කප් එක පොඩ්ඩක් ෂේක් වෙලා තමයි මේ ස්ප්ලෑෂ් එක වෙන්න ඕන. ඉතින් ඒකට මට ටයිම් එක ඕන නිසා මම චුට්ටක් පළතුරු ටික ඉස්සරහට කරගත්තා. ඊට පස්සේ මම මැනුවල් මේක කී කරගන්නවා ටිකක් මෙන්න මේ වගේ ෂේක් වෙලා එකපාර පළතුරු ටිකයි මිල්ක් එකයි ස්ප්ලෑෂ් වෙන විදිහට. හරි මේකට මම ෆේක් ෂැඩෝ එකක් තමයි හදාගෙන තියෙන්නේ සොලිඩ් එකක් ඇඳලා. ඉතින් ෂැඩෝ එක සිලෙක්ට් කරලා මම ඒක පොඩ්ඩක් ඇනිමේට් කරගන්න. මොකද මගේ කප් එක උඩට යනවා. අන්න එතනදී ෂැඩෝ එක අඩු වෙන්න ඕන. ඒ වගේම කප් එක පහළට එනකොට ආයි ෂැඩෝ එක මතුවෙන්න ඕන. ඉතින් ඒකට මම ඔපැසිටි ටූල් එක පාවිච්චි කරනවා. මම ඔන්න ඔය විදියට ඔපැසිටි එක හදා ගන්නවා. යටදී ෂැඩෝ එක තියෙනවා. උඩට යද්දී ෂැඩෝ එක නැති වෙනවා. ආයි පහළට එද්දී ෂැඩෝ එක මතුවෙනවා විදියට. ඉතින් ඒක හරිම ලේසි ඔපැසිටි ටූල් එකකින් තමයි මම ඒක හදාගත්තේ. දැන් අපි ප්ලේ කරලා බලමු කොහොමද අපි හදාගත්ත ඇනිමේෂන් එක කියලා. ඉතින් ඔන්න ඔය විදිහට අපිට මේ වගේ පොඩි motion graphic එකක් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති අපිට මේකට ගියේ විනාඩි 10කටත් අඩු කාලයක් තමයි මේ වගේ ඇනිමේෂන් එකක් හදාගන්න ගියේ. ඉතින් මම හිතනවා ඔයාලට මේක ගොඩක් හෙල්ප්ෆුල් වෙන්න ඇති කියලා. ඔයාලා නොදන්න දේවල් තිබ්බනම් මේකෙන් ඉගෙන ගන්න. ඉතින් මතක් කරලා අනිවාර්යෙන් subscribe කරන්න. ඒ වගේම bell button එක click කරන්න. මම මේ වගේ වීඩියෝස් ගොඩක් ඔයාලට ඉස්සරහට අරගෙන එනවා. ඉතින් අනිවාර්යෙන් ඒ හින්දා bell button එක click කරලා තියාගන්න. මේකේ මොනවා හරි ප්‍රශ්නයක් ඔයාලට ආවොත් අනිවාර්යෙන් comment එකක් දාන්න. මම අනිවාර්යෙන් ඔයාලට reply එකක් දෙන්නම්. ඒ වගේම මගේ social media තියෙනවා. ඔයාලට ඒවට join වෙන්න පුළුවන්. කිසියම් ප්‍රශ්නයක් තිබ්බොත් අනිවාර්යෙන් මට comment එකක් දාන්න. මම අනිවාර්යෙන් ඔයාලට reply එකක් දෙන්නම්. දැන් අපි කරන්නේ අපි මුල් පාට් එක හදාගත්තනේ. ඒකේ අපි කරේ කප් එක ඇතුලෙන් ෆෘට්ස් ටික උඩට එන විදියට.
දැන් මෙතනදී අපි හදන්නේ ඒ උඩට ඇවිල්ලා දැන් අපි කරේ ඒක ස්ලෝ වෙන්නනේ. මුලදී ස්පීඩ් වෙනවා. ඊට පස්සේ මැදදී ස්ලෝ වෙනවා. දැන් එතනින් පස්සේ ඒ ටික එතන නවතින්නේ නැහැ. අපි ඒ ටික හිමීට ටික ඈතට යන විදිහට තමයි දැන් අපි හදාගන්න හදන්නේ. ඉතින් ඒකට අපිට වෙනම ආයි පාරක් කී ටිකක් දෙන්න ඕන. ඒ ෆෘට් ටික ගිහින් නැවතුණු තැන ඉඳගෙන ආයි ඉස්සරහට තව පොඩ්ඩක් මූව් කරලා දාන්න ඕන. ඉතින් ඒකත් අපි අනිවාර්යෙන් 1 by 1 හදන්න වෙනවා. ඊට පස්සේ මම මෙන්න මේකේ graph editor එකට ගිහිල්ලා curve ටික චුට්ටක් හදා ගන්නවා. මොකද මේ curve ටික හදාගත්තේ නැත්තම් වෙන්නේ ප්‍රොඩක්ට් එක වේගෙන් එනවා, මගදී නවතිනවා, නැවතිලා තප්පර කිහිපයක් එකම තැන තිබිලා ඊට පස්සේ ආයෙ ටිකක් මූව් වෙනවා. ඉතින් මට වෙන්න ඕනේ එහෙම නෙමෙයි. මුලදී ප්‍රොඩක්ට් එක වේගෙන් ඇවිල්ලා මැදදී ස්ලෝ වෙලා ඒ ස්ලෝ එකම ටික අඩු වෙලා යන්න ඕනේ. ඉතින් ඒකට මට මෙන්න මේ විදිහට මේ කර්ව්ස් ටික ඇඩ්ජස්ට් කරගන්න සිද්ධ වෙනවා. ඉතින් ඒකත් අපිට 1 by 1 හැම එකම හදන්න වෙනවා. හරි ඊට පස්සේ අපිට හදාගන්න තියෙන්නේ දැන් අපි ස්පීඩ් පොසිෂන් එක අපි හදලා ඉවරයි. දැන් අපිට තියෙන්නේ මේක උඩට යන ගමන් පොඩි රොටේෂන් එකක් දෙන්න ඕන. ඒතර අපිට මේක තව ටිකක් ලස්සන කරගන්න පුළුවන්. මේ ටික ස්ප්ලෑෂ් වෙන ගමන් පොඩි රොටේෂන් එකකුත් මේකට දෙනවා මම. මෙන්න මේ විදියට. එතකොට ඒක මුල ඉඳගෙන අවසාන වෙනකම් මේ විදියට පොඩි රොටේෂන් එකක් දෙනවා. එතකොට අපිට ඒක තව ටිකක් ලස්සන කරගන්න පුළුවන්. අපිට මේක තව ටිකක් ලස්සන කරන්න පුළුවන් රැන්ඩම්ලි එක එක පැතිවලට මේ ෆෘට්ස් ටික කැරකෙන්න දෙන්න පුළුවන් නම්. ඉතින් මම ඒකට ලොකු කාලයක් මෙතන ගන්නෙ නැහැ. මම ඔක්කොම ටික එකම පැත්තට කැරකෙන්න තමයි දෙන්නේ. මේ වීඩියෝ එකේ මොන හරි ප්‍රශ්න තියෙනවා නම් ඔයාලා අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මම ඒකට අනිවාර්යෙන් ඔයාලට රිප්ලයි කරන්නම්. ඒ වගේම මේ වීඩියෝ එකෙන් කිසියම් දෙයක් ඔයාලා ගත්තා නම් ඒකත් අනිවාර්යෙන් මට කමෙන්ට් එකක් දාන්න. එතකොට ඉස්සරහට කරගෙන යන වීඩියෝස් වලට මට ඒක හෙල්ප්ෆුල් වෙයි. මේ වගේ වීඩියෝස් ගොඩක් මම ඉස්සරහට අරගෙන එනවා ඔයාලට. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු.